Hey guys, අද වීඩියෝ එකෙන් අරන් ඇවිල්ලා තියෙනවා 775 DC motor එක ගැන. Calling out your name, calling out your name, calling out your name. Been hiding, I've been calling out your name from the darkness, thinking it's too late. If you're faded, I've been too much on your plate. I'll keep hiding, calling out your name, calling out your name. මේ 775 DC motor එක ලංකාවේ අපිට මිලදී ගන්න පුළුවන් ගොඩක් powerful motor එකක් වෙනවා. ඉතින් මේක price එක ගත්තොත් එහෙනම් මේකේ 2500ක් වගේ ගණනකට අපිට මේක ලංකාවේ මිලදී ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් මේකේ performance එක ගද්දී ඇත්තටම මේක ගොඩක් වටිනවා ඒ ගානට. ඉතින් alien machine ඒ වගේම RC වගේ දේවල් හදද්දි තමයි මේ motor එක use කරන්නේ ගොඩක් වෙලාවට. මේක 12 වෝල්ට් ඒ වගේම 24 වෙනකම් මේ පවර් එකක් මේකට දෙන්න පුළුවන්. ඉතින් RPM 12000 ඉඳන් 15000 වෙනකම් තමයි මේකේ අපිට වැඩ කරන්නේ. ඉතින් මේකේ performance එහෙම බැලුවොත් එහෙනම් මේක ගොඩක් powerful motor එකක්. නැත්නම් කිව්වොත් මේක අතින් අල්ලගෙන නවත්තන්න අමාරුයි. මොකද මාර ස්පීඩ් එකේ මේක අරගෙනවා. දැන් අපිට මේක ගොඩක් යූස්ෆුල් වෙනවා ගොඩක් වෙලාවට අපේ ස්කූල් ප්‍රොජෙක්ට්ස් වලට එහෙම නැත්නම් අපි සාමාන්‍යයෙන් මොකක් හරි දෙයකට හදද්දි මේ මොටේ ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා අපිට. ඉතින් අය බලමු මේකට පවර් එකක් දීලා මේක කොහොම perform කරයිද කියලා. ඉතින් ඔයාලට වෙනවද මම මේ විදිහට මේක එක වයර් එකක් මම මේකට කනෙක්ට් කරගත්තා. ඉතින් අනිත් වයර් මගේ අතේ තියෙනවා. අය බලමු වයර් දෙක මේ වයර් එකක් කනෙක්ට් කරලා මේකට මේක තව එක මේකට ගද්දී ඒක අර කැරකෙද්දී එන විසිකන ගතිය මගේ අතට ඒක හොඳටම දැනෙනවා. එතෙන් අපි මේකට කොහොමද කියලා ස්පීඩ් එක මේක බලන්න මොකක් හරි ටේප් එකක් වගේ අපේ එකට සෙට් කරලා බලමු ඊළඟට. පේනවා ඉතින් මම මේ විදිහට මේකට ටේප් එකක් ගහලා පොඩි කොල කෑල්ලක් මේකේ මේ අලවගෙන තියෙනවා. ඔයාලා දකින්න ඇති මේක ස්පීඩ් එක වගේ මම මේක අතින් අල්ලලා නවත්තන්න හැදුවා. අද පිච්චෙන එක විතරයි වෙන්නේ මේක අතින් අල්ලලා නවත්තන්න බෑ. ඉතින් මේ මෝටර් එක පොඩි වුණාට මේකෙන් අපිට ගන්න පුළුවන් වැඩ නම් පොඩි නැහැ. ඉතින් මම හිතනවා මේකෙන් ලොකු weight එකක් දරා ගන්න පුළුවන්. ඒ වගේම මේක මාර නවත්තලා බලන්න හැදුවා ඒක බෑ නවත්තන්න නවතින්නේ නැහැ. ඉතින් ඔයාලා මොකක් හරි ප්‍රොජෙක්ට් එකක් කරද්දී RC එකක් වගේ හරි නැත්නම් මොකක් හරි පොඩි මැෂින් එකක් වගේ හදනවා නම් ඒ මෝටර් එකක් ඕන නම් මම හිතනවා මේක තමයි වැඩ යන්න පුළුවන් හොඳම සොලියුෂන් එකක් විදිහට මට මේක කියන්න පුළුවන්. ඒ වගේම මෙතන ඉස්සරහා තියෙන වාට මේකට හරි සෙට් කරගන්න සෙට් කරගන්න ඕන නම් ස්ක්‍රූ එකක් දාගන්න පුළුවන් වෙන්න. ඒකේ මේ ට්‍රෙඩ් එකත් එක්කම කියලා තියෙන්නේ. එතනම මේක මොකද හරි සෙට් කරගත්ති වටේම තියෙන හෝල්ස් දීලා මේ ඔයාලට ඒකෙන් මොකක් හරි වැඩක් ගන්න පුළුවන්. ඒකට හරි සෙට් කරද්දි ඉතින් ඒක තියෙන වටේ මේවත් එක්ක කැරගෙන්නේ නැතුව හොඳට grip වෙන්න මේක අල්ල ගන්න පුළුවන් මොකේකට හරි තියලා. ඉතින් මේ වගේ මෝටර් එකක් ගන්න බලන් හිටියා නම් මේ මීටර් එක ගැන හිතුවා නම් මේ වීඩියෝ එකට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඇත්තටම මේ ගොඩ පවර්ෆුල්. ඉතින් RC එකක් ඒ වගේම ඩ්‍රිලින් මැෂින් එකක් හරි මොකක් හරි දෙයකට මෝටර් එකක් බලනවා නම් මම හිතනවා මේක තමයි ගැලපෙන මෝටර් එක කියලා. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න, like කරන්න. ඒ වගේම මතක් කරලා මේ වගේ දේවල් ඉන්සස් මේ වගේ දේවල් ගැන හොයන වාගේ යාළුවෙක්ට බලන්න මේ වීඩියෝ එක share කරන්න. එහෙනම් තාත් වීඩියෝෙන් අපි ආයෙ හම්බෙමු.